තියෙනවා තවත් සන්ස්ක්‍රීන් එකක්. ඔරිජිනල්ද නැද්ද කියලා බලාගන්න. ඔයා මෙන්න මේක. හෙලෝ. ඉතින් මම එළියට යන්න යද්දිම මට පාර්සල් එකක් ආවා. මට හිතුණා මේ පාර්සල් එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා ඔයගොල්ලොත් එක්කම අන්බොක්ස් කරන්න. මම මේ ගැලවුවා. අද අපි බලමු ඇතුලේ තියෙන්නේ මොනවද කියලා. මේක ඇතුලේ තියෙන්නේ කොරියන් ස්කින් කෙයාර්ස්. මම ඔයාලට පෙන්නන්නම්. මේ තියෙන්නේ. ඉතින් අපි එකින් එක බලමු මොනවද මේ තියෙන්නේ කියලා. ඉස්සෙල්ලාම මේක. ග්ලූටතයෝන් කොලජන් එක. BB Lab එකේ ග්ලූටතයෝන් කොලජන් එකේ ඔරෙන්ජ් කලර් එක මට එවලා තියෙනවා. ඊට පස්සේ මට එවලා තියෙනවා BB Lab එකේම low molecule collagen එක. ඊට පස්සේ එවලා තියෙනවා බයොටින් කොලජන් එක BB Lab brand එකේම. ඉතින් ඔයාලට පුළුවන් මම මේ කියන කලර්ස් තුනම මං කියන පේජ් එකෙන් පර්චේස් කරන්න. මේ තියෙන්නේ Beauty of Joseon ලගේ ග්ලෝ සීරම් එක. මේ පේජ් එකේ ස්පෙෂැලිටි එක තමා මෙයාලගේ ප්‍රොඩක්ට්ස් ඔක්කොම 100% ඔතෙන්ටික් ප්‍රොඩක්ට්ස් තමයි තියෙන්නේ. මේ තියෙන්නේ ඒක. ඊට පස්සේ තියෙනවා Beauty of Joseon එකේම SPF 50+ තියෙන sunscreen එක. ඉතින් මේ පේජ් එක ළඟදි තමා ස්ටාර්ට් කරලා තියෙන්නේ. ඔයාලට පුළුවන් මේ පේජ් එකෙන් කොරියන් ස්කින් කෙයාර් ප්‍රොඩක්ට්ස් ඔරිජිනල්ම ඒවා පර්චේස් කරන්න. මං ඔයාලට පේජ් එක අන්තිමේටම කියන්නම්. මේ තියෙන මගේ ඊළඟ ප්‍රොඩක්ට් එක. මේක ක්ලෙන්සිං ෆෝම් එකක්. ඔයාලා මේවා දැකලා ඇති. මේ ඔක්කොම වගේ කොරියාවේ ගොඩක් වයිරල් යන ස්කින් කෙයාර් ප්‍රොඩක්ට්ස්. ඊළඟට තියෙනවා සෙන්සලා එකේ ටෝන් බ්‍රයිට්නිං කැප්සියුල් ඇම්පියුල් එක. අපි බලමු මේක. මම මේක නම් දැකලා තියෙනවා අර බුබුලු බුබුලු වගේ තියෙන්නේ. ඒක මම පාවිච්චි කරලා නෑ. මම මේ පෙන්නන ස්කින් කෙයාර් ප්‍රොඩක්ට්ස් එකක් හරි යූස් කරපු කෙනෙක් ඉන්නවා නම් මට කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේ රිසල්ට්ස් කොහොමද ඔයගොල්ලන්ට තිබ්බේ කියලා. මේ තියෙන්නේ The Ordinary brand එකේ ග්ලයිකොලික් ඇසිඩ් එක. මේක නම් මං කලින් යූස් කරලා තියෙනවා. හැබැයි මං හිතන්නේ මං ඒක නෝමල් ෂොප් එකකින් ගත්තේ. මට රිසල්ට්ස් තිබ්බේ නැහැ. මොකද මං හිතන්නේ මං පර්චේස් කරලා තිබ්බේ ෆේක් ප්‍රොඩක්ට් එකක්. මේ තියෙන්නේ ඔරිජිනල් එක. තියෙනවා තව එකක් තියෙනවා Ordinary brand එකේම නියසිනමයිඩ් එක. ඊළඟට තියෙනවා ගොඩක්ම වයිරල් ගිය ප්‍රොඩක්ට් එකක් ඩාර්ක් ස්පොට් කරෙක්ටිං සීරම් එක. මේක මම කලින් යූස් කරලා තියෙනවා පර්සනලි. ඒක නම් මම ගත්තේ කලින් මට පේජ් එක හරියටම මතක නෑ. ඔන්ලයින් තමයි මම ඒක නම් ඔඩර් කරේ. ඒක නම් ඇත්තටම හොඳයි. මම ඒක යූස් කරලා තියෙනවා. ඊළඟට මම ගන්නව හිටිය බ්‍රෑන්ඩ් එකක් තමයි. හැබැයි මම ගන්න ප්‍රයිස් උයි ඔක්කොම බලලා මම ගත්තේ නැහැ. මෙන්න මේ බ්‍රෑන්ඩ් එකේ රෙටිනෝල් ග්ලෝ සීරම් එක තමයි මම ගන්න හිටියේ. මට මේක දෙවලා තියෙනවා අයිස් ක්‍රීම් එක. ඒක තියෙන්නේ මෙන්න මෙහෙම. මේවා පාවිච්චි කරන අය ඉන්නවා නම් මට කමෙන්ට් එකක් දාන්න කොහොමද මේවා පාවිච්චි කරන්නේ, කොහොමද මේ වගේ රිසල්ට්ස් කියලා. ඊට පස්සේ තියෙනවා සෙන්ටලා එකේම වෝටර් ෆිට් සන්ස්ක්‍රීන් එක. SPF 50. මට දැනට සන්ස්ක්‍රීන් දෙකක් හම්බ වුණා. ඉතින් ලංකාවේ ඉන්න අපිට සන්ස්ක්‍රීන් කියන්නේ a must. අපි අනිවාර්යෙන් පාවිච්චි කරන ඕන එකක් තමයි සන්ස්ක්‍රීන් කියන්නේ. මොකද මෙහෙ තියෙන රස්නෙත් එක්ක සන්ස්ක්‍රීන් එකක් අනිවාර්යයි. මොකද අපේ හම පිච්චෙනවා සන්ස්ක්‍රීන් එකක් ගාන්නේ නැතුව අපි එළියට ගියාම. ඊළඟට තියෙනවා තවත් සන්ස්ක්‍රීන් එකක්. සෙන්ටලා එකේ Air Fit sunscreen එක. කලින් තිබ්බේ Water Fit sunscreen එක. මේ තියෙන්නේ Air Fit sunscreen එක. ඊළඟට තියෙනවා සන්ස්ක්‍රීන් තමයි වැඩිපුරම තියෙන්නේ. මේ තියෙන්නේ සන්ස්ක්‍රීන් එක. මේ තියෙන්නේ සන්ස්ක්‍රීන් එක. ඊළඟට තියෙනවා ලැවෙන්ඩර් ෆුට් ක්‍රීම් එකක්. ඊළඟට තියෙනවා ඔයාලා ගොඩක් අය දන්න ප්‍රොඩක්ට් එකක්. මමත් ගන්න ආසාවෙන් හිටිය ප්‍රොඩක්ට් එකක්. මෙඩිකියුබ් එකේ ඩීප් විටමින් C capsule cream එක. මේ තියෙන්නේ ඒක. අපි බලමු කොහොමද ඇතුලේ තියෙන්නේ කියලා. මාරම ඔරෙන්ජ් සුවඳයි. ඔයාලට මං කිව්වා නේද මේ පේජ් එකේ තියෙන ඕනම ප්‍රොඩක්ට් එකක් 100% ඔතෙන්ටික් ප්‍රොඩක්ට්ස් කියලා. සාමාන්‍යයෙන් අපි ස්කින් කෙයාර් ප්‍රොඩක්ට් එකක් පර්චේස් කරද්දී ඒ ස්කින් කෙයාර් ප්‍රොඩක්ට් එකේ QR code එක තියෙනවා. අපිට පුළුවන් ඒක ස්කෑන් කරලා දැන් මේ ප්‍රොඩක්ට් එක කියන්නකෝ මේක මෙඩිකියුබ් බ්‍රෑන්ඩ් එකේනේ. අපිට මේ ප්‍රොඩක්ට් එක ඔරිජිනල් නම් මේකේ එනවා QR code එකක්. මේ තියෙන්නේ. මේ QR code එක ස්කෑන් කරපුවාම මෙඩිකියුබ් එකේ ඔරිජිනල් වෙබ්සයිට් එකට අපිට ඔටෝම යන්න පුළුවන්. එහෙම තමයි අපි ස්කින් කෙයාර් ප්‍රොඩක්ට් එකක් ඔරිජිනල්ද නැද්ද කියලා බලාගන්නේ. ඉතින් මට ඒක විතරක් නෙමෙයි මෙඩිකියුබ් බ්‍රෑන්ඩ් එකේම මෙන්න මේකත් එවලා තියෙනවා. ඊළඟට තියෙනවා මෙන්න මේක Torriden lip essence එකක්. 2 in 1 package එකක්. Real moisturizer hand and foot cream එක. ඒකේ මේ විදිහට ටියුබ්ස් දෙකක් තමයි තියෙන්නේ. ඊට පස්සේ අපිට තියෙනවා සෙන්ටලා එකේ travel kit එක. සෙන්ටලා එකේ soothing cream එක. සෙන්ටලා එකේ ඇම්පියුල් ෆෝම් එක. ටෝනින් ටෝනර් එක. ලයිට් ක්ලෙන්සිං ඔයිල් එක. ඊළඟට තියෙනවා ඇම්පියුල් එක. තව බෑග් එකක් එවලා තියෙනවා ප්‍රොඩක්ට්ස් වගයක්. මෙන්න මේක. More than 8 brand එකේ ෂැම්පූ සෙට් එකක් තමයි මේකේ තියෙන්නේ. අපි බලමු එකෙන් එක මොනවද කියලා. මේ තියෙන්නේ More than 8 එකේ Restore shampoo එක. ඊළඟට තියෙනවා More than 8 එකේ Restore treatment එක. ඊළඟට තියෙනවා More Than 8 එකේ Daily Shine Hair Essence එක. ඉතින් දැන් මං කියන්නම් මම මේ ප්‍රොඩක්ට්ස් ඔක්කොම මට හම්බුනේ කොහෙන්ද කියලා. මට මේ ප්‍රොඩක්ට්ස් ඔක්කොම එවලා තිබ්බේ Glossy Skin Care කියන ඔන්ලයින් පේජ් එකෙන්. ඔයාලට ඒගොල්ලන්ගේ TikTok, Facebook, Instagram මේ ඕනම social media එකකින් ඒගොල්ලන්ව කනෙක්ට් කරගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි මං ඔයාලට එයාලගේ WhatsApp number එකත් දාලා තියෙනවා. මෙයාලගේ ස්පෙෂැලිටි එක තමයි මෙයාලගේ ස්කින් කෙයාර් ප්‍රොඩක්ට්ස් ඔක්කොම ඩිරෙක්ට්ලි කොරියාවෙන්ම ඉම්පෝට් කරන නිසා මෙයාලගේ ඔක්කොම ස්කින් කෙයාර් ප්‍රොඩක්ට්ස් 100% ඔතෙන්ටික් ප්‍රොඩක්ට්ස් තියෙනවා. ඉතින් කිසිම බයක් නැතුව ඔයාලට පුළුවන් ෆේක් ප්‍රොඩක්ට්ස් වලට අහු වෙන්නේ නැතුව ඔරිජිනල් ස්කින් කෙයාර් ප්‍රොඩක්ට්ස් පර්චේස් කරන්න Glossy Skin Care page එකෙන්. එහෙනම් අදට ගිහින් එන්නම්. බයි.